Welcome to the Hotel Today YouTube channel. ඔන්න අද මම ඇවිල්ලා තියෙන්නේ ගම්පල ප්‍රදේශයට. ගම්පල ප්‍රදේශයේ තියෙන වෙනස්ම විදිහේ resort එකකට. ඒ කියන්නේ මම මීට කලින් review කළා නැති විදිහේ resort එකක්. ඒ තමයි Mahawelifrills Nature resort. අපි resort එකේ විස්තර කියන කලින් resort එක බලලම ඉමු. Mahawelifrills Nature resort එකේ lobby එකට. ඉතින් ඔන්න මට ආපු ගමන්ම රස welcome drink එකකුත් හම්බුණා. ඔන්න ඔයගලන්ට මම දැන් කියන්න යන්නේ මේ resort එකට එන විදිය. ගම්පල පාරෙන් නම් නුවරඑළිය පාරේ එනකොට කිලෝමීටර් 2ක් විතර දකුණු අත පැත්තේ තියෙනවා කොත්මලේ පාර. ඒ පාරේ කිලෝමීටර් 4මාරක් විතර එනකොට පාරේ අයිනම මේ resort එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගලන්ට පේන්නේ නැති මම මේ resort එකෙන් ඇතුළට එනකොට පරිසරය කොච්චර ලස්සනද කියලා. ඒ වගේම මේ resort එක හදලා තියෙන විදියත් හරිම ලස්සනයි. ඉතින් අපි ඉතුරු ටිකක් ඇතුළටම ගිහලා බලමු කොහොමද මේ හොටෙල් එකේ ලස්සන කියලා. කිව්වනේ මේ resort එකේ පරිසරය හරිම ලස්සනයි කියලා. ඉතින් ඕගලන්ට ඇස් වලින් දැන් විඳ ගන්න පුළුවන් මේ පරිසරයේ ලස්සන කොහොමද කියලා. ඉතින් ඊටත් වැඩිය ඕගොල්ලෝ මේ resort එකට ආවනම් ඕගලන්ට ඇස් දෙකෙන්ම විඳින්න පුළුවන් මේ පරිසරයේ ලස්සන. ඉතින් මේ hotel එකේ කබානාස් දෙකකුයි rooms 5කුයි තියෙනවා. ඊට අමතරව playground එකකුයි dining outdoor dining area එකකුයි camping area එකකුයි තියෙනවා. ඉතින් අපි තවත් ඉස්සරහට ගිහිල්ලා පරිසරය විඳලා යමු. මං කිව්වනේ ඔයාලට කබානාස් දෙකක් තියෙනවා කියලා. ඉතින් මං දැන් යන්න හදන්නේ ඒක කබාන එකක් බලන්න. ඉතින් අපි ගිහින්ම බලමු කබාන එකේ විශේෂත්වය මොකක්ද කියලා. තියෙන එක කබාන එක. ඉතින් අපි මේ කබාන එක කොහොමද කියලා බලමු. ඉතින් මේ කබාන එකට තියෙන්නේ jungle view එකක්. ඉතින් හරිම ලස්සන පරිසරයක් තියෙනවා. ඒ වගේ මං හිතනවා රැට එහෙම මෙතන හරිම ලස්සනයි කියලා.
කබාන එකේ විශේෂත්වයක් තියෙනවා. ඕගොල්ලෝ කපල් විදියට එනවා නම් මේ කබාන එකෙන් එක කොටසක් වෙන් කරගන්න පුළුවන්. එතකොට ෆැමිලි එකක් විදියට එනවා නම් මේ කබාන එකම ඕගොල්ලන්ට වෙන් කරගන්න පුළුවන්. ඉතින් පහළ කබාන එක වගේම ලස්සන ඒරියා එකක් මෙතනක් තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද ඒරියා එක කියලා. කිව්වනේ ඔයගලන්ට මේ රිසෝට් එකේ කැම්පින් ඒරියා එකක් තියෙනවා කියලා. ඉතින් අපි මේ කැම්පින් ඒරියා එකට ගිහලා බලමු කොහොමද කැම්පින් ඒරියා එක කියලා. මෙතන ඇත්තටම ටී එකක් බොන ගමන් ඔයගලන්ට නිදහසේ කාලය ගත කරන්න පුළුවන් රෙස්ට් ඒරියා එකක්. ඉතින් පහළින් තියෙනවා ඔයගලන්ට කැම්පින් ඒරියා එකක්. එතන ඒ වගේම ඔයගලන්ට කැමති නම් බාබකියු දාලා පාටි එකක්, චුටි පාටි එකක් එහෙම අරගන්න පුළුවන්. කපල් එකක් විදියට එනවා නම් මෙතන කැම්පින් ඒරියා එකක් තියෙනවා. ඉතින් ඒ වගේම බාබකියු එකක් එහෙම බාබකියු පාටි එකක් එහෙම ඔයගලන්ට දාගන්න පුළුවන්. කැම්ප් එකට එහා පැත්තෙන් තියෙනවා චූටි දිය පාරක්. මම දැන් යන්නේ රෙස්ටුරන්ට් එකට මගේ ලන්ච් එක ගන්න. ඉතින් ලන්ච් එක අරගෙන බලමු කොහොමද කෑම එකේ රස කියලා. චූටි දෙයක් අමතක කරනවා ඔයගලන්ට කියන්න. ඒ තමයි මේ රිසෝට් එකේ බර්ත්ඩේ පාටිස් වගේ ෆන්ක්ෂන්ස් 40ක් විතර ප්‍රමාණයක් දාන්න පුළුවන් විදිහේ ෆන්ක්ෂන්ස් මේ රිසෝට් එකෙන් ගන්න පුළුවන්. ඉතින් අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මේගොල්ලන්ගේ contact numbers. ඉතින් ඔයගලන්ට කතා කරලා ඔයගලන්ට කැමති විදිහට ඕගනයිස් කරගන්න පුළුවන්. අද මගේ දවස ගෙවුනේ කොත්මලේ ප්‍රදේශයේ කොත්මලේ මහවැලි ෆ්‍රිල්ස් නේචර් රිසෝට් එකේ. ඉතින් මේ රිසෝට් එකේ සියලුම විස්තර අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර්ස් වලට කතා කරලා ඔයගලන්ට කැමති විදිහට කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම අද දවස් අපි වෙනුවෙන් වෙන් කළ දුන්න මේ රිසෝට් එකේ ඕනර් ඩොක්ටර් රත්නායක මහතාටත් මේ රිසෝට් එකේ කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාට ගොඩක් ස්තුතියි. ඉතින් අද දවසේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. අපි ඊළඟ දවසේ අලුත් හොටෙල් රිවිව් ලස්සන එකකින් හම්බෙමු. හැබැයි ඒ හම්බෙනකන් චූටි දෙයක් ඔයගලන්ට කරන්න තියෙනවා. ඒ තමයි අපේ Hotel Today YouTube channel එක subscribe කරලා like කරලා අනිවාර්යෙන් මේ හොටෙල් එක ගැන හරි අපේ YouTube එක ගැන හරි comment එකක් දාන්න. ඒ වගේම Instagram එක follow කරන්න. Facebook page එක Hotel Today Facebook page එක like කරන්න. ඉතින් අපි ඊළඟ දවසෙත් හම්බෙමු. දැන්ට මම යනවා. bye.